Hi guys, අද ගෙම්බ channel එකට ආවේ Anchor brand එකෙන් එන Soundcore P40i එකත් එක්ක. Affordable price එකකින් එන හොඳ sound quality එකක් ANC app control එක්කම කේස් එක ෆෝන් ස්ටෑන්ඩ් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. අපි අන්බොක්ස් කරලා බලමු අපිට මොනවද ලැබෙන්නේ කියලා. බොක්ස් එකේ අපිට ANC 12 hour playback එකක් IPX5 water rating එකක් දීලා තියෙනවා. බොක්ස් එක ඕපන් කෙරුවම අපිට හම්බ වෙනවා ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක, ඉයර් ටිප්ස් හතරක්, USB charging cable එක, චාර්ජිං කේස් එකත් එක්ක වයර්ලස් බඩ්ස් දෙක. ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකටම කියන්න පුළුවන් මේක මිනිමල් ඩිසයින් එකක් වගේම ප්‍රීමියම් බිල්ඩ් එකක්. ඉයර්බඩ්ස් එක ෆස්ට් ටයිම් ඕපන් කරපුවම මෙන්න මේ වගේ පොප් අප් එකක් එනවා. මෙන්න මේ Soundcore app එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මැට් ෆිනිෂ් ඉයර්බඩ්ස් එක නම් අතට ඉතාමත් සෑහල්ලුයි. ඉයර් ෆිට් එක ගැන කියනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මොකද අනිත් බ්‍රෑන්ඩ්ස් වල එනවා වගේ නෙමෙයි, මේකේ ඉයර් ටිප් සයිස් පහකින් එනවා. මේකෙදි ඇන්කර් දාපු ඉනෝවේෂන් එක තමා චාර්ජිං කේස් එක. ඒක ෆෝන් ස්ටෑන්ඩ් එකක් විදිහට යූස් කරන්නත් පුළුවන්. මේ ඉනෝවේෂන් එක මාර විදිහට වටිනවා. ඔයාලා බ්‍රේක් ටයිම් එකේදී YouTube බලන්න, එහෙම නැත්නම් ඔෆිස් එකේදී එන Zoom call meeting එකක් ආන්සර් කරලා ෆෝන් ස්ටෑන්ඩ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තියෙන ANC system එකෙන් බස් වල ට්‍රේන් වල තියෙන කරදරකාරී නොයිස් එක අයින් කරලා දානවා. ඒ වගේම ලෝ ෆ්‍රීක්වෙන්සි සවුන්ඩ් රිඩක්ෂන් එකත් හොඳට වැඩ කරනවා. ට්‍රාන්ස්පරන්සි මෝඩ් එකෙන් ඔයාට එන්වයරන්මන්ට් එකේ සවුන්ඩ් ඇතුළට ගන්න පුළුවන්. මේක ඔයාට ගොඩක් බිසි පාරවල් වල ඇවිදිද්දි වටිනවා. සවුන්ඩ් ප්‍රොෆයිල් එක ගැන කියනකොට බේස් ලවර්ස් ලට කියාපු එකක්. ඩීප් පංචි බේස් එකක් තියෙනවා. ඒ වගේම වෝකල්ස් හොඳට ක්ලියර්. ඒ වගේම ට්‍රිබල් එකත් ස්ට්‍රොං. ඔයාලට මේකේ Soundcore app එකේ තියෙන ඉක්වලයිසර් එකෙන් මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. Soundcore app එකෙන් අපිට බඩ්ස් දෙකේ සහ කේස් එකේ බැටරි ලයිෆ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඇම්බියන්ට් සවුන්ඩ්, ANC, ඒ වගේම සවුන්ඩ් එෆෙක්ට්ස්, නැත්තම් ප්‍රොෆයිල්, අපිට ගේමින් මෝඩ් ඔන් ඔෆ් කරගන්න, ඒ වගේම ටච් කන්ට්‍රෝල් ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. අපි බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් ANC on කරලා පැය 10ක් වගේ බැටරි ලයිෆ් එකක් ගන්න පුළුවන්. ANC off කරොත් ඔයාට බොක්ස් එකේ එනවා වගේම 12 hour playback එකක් ගන්න පුළුවන්. කේස් එකෙන් ඉයර්බඩ්ස් එක පස් පාරක් චාර්ජ් කරන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ දීලා තියෙන සුපර් ෆාස්ට් චාර්ජිං සිස්ටම් එකෙන් විනාඩි 10ක් චාර්ජ් කරලා ඔයාට පැය දෙකක ප්ලේබැක් එකක් ගන්නත් පුළුවන්. Anchor Soundcore P40i කියන්නේ ප්‍රයිස් එකට වඩා හොඳ වැලියු එක දෙන වයර්ලස් ඉයර්බඩ් සෙට් එකක්. සොලිඩ් ANC app එකෙන් කස්ටමයිස් කරගන්න ලොං බැටරි ලයිෆ් තියෙන ස්ටයිලිෂ් ඉයර්බඩ් සෙට් එකක්. ඒ වගේම චාර්ජිං කේස් එක ෆෝන් ස්ටෑන්ඩ් එකක් විදිහට යූස් කරගන්න පුළුවන්. මේ වගේ ඉනෝවේෂන් එකක් ඉතින් අපිට ප්‍රමුඛ පෙළේ සමාගමකින්වත් අපිට හම්බෙන්නේ නෑ. ඔයාට මේ වීඩියෝ එක වටිනා කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්නත් එපා. ඔයාලට Anchor Soundcore P40i wireless earbuds එක ගැන මොනවද හිතෙන්නේ? පල්ලෙහා කමෙන්ට් එකක් දාන් යන්න. අපි තවත් ටෙක් රිවිව් එකකින් හමු වෙමු. බලපු හැමෝටම thank you.